අද අපි කතා කරන්නේ වීල් බෙයාරින් සම්බන්ධව. වාහනයක ධාවනය යෙදෙනකොට අසාමාන්‍ය හඬක් නගෙනවා. මට නම් ඒක දැනෙන්නේ අර අපි මේ පොඩි කාලේ ෆුට් සයිකලයක ස්පෝක් එකට අර බැලුමක් බැඳලා පදිනකොට එනවනේ අසාමාන්‍ය රළු හඬක්. අන්න එවැනි හඬක් එනවා මේ වීල් බෙයාරින් බොහෝ දුරට කියන්නේ ගෙවිලා තිබුණාම වීල් බෙයාරින් වල හඬ. ඉතින් අපි බලමු අද දිනේ මේ වීල් බෙයාරින් රීප්ලේස් කරන විදිය. මේ වීල් බෙයාරින් එකක් අලුතෙන් දානකොට සැලකිලිමත් වෙන්න ඕන විශේෂයෙන් මේ ABS තියෙන වාහනවල ABS සෙන්සරේ රීඩින් එක ගන්නේ විශේෂයෙන් මේ බෙයාරින් එක අවට තියෙන කිසියම් හෝ මුදුවකින් රින් එකකින්. දැන් මේ වාහනේ ගන්න මේ තියෙන මෙන්න මේ මුදුව වටේට කොටසින් සෙන්සරේ ටිප් එක කියන්නේ අග කොටස මෙන්න මේ හරියට සම්බන්ධ වෙනවා. මේ තියෙන්නේ මේ සෙන්සරේ මේ ටිප් කොටස මේ කොටස මෙන්න මේ මෙතනින් තමයි මේ රින් එක කැරකෙන්නේ. එතකොට මේක ඇති වෙන පල්ස් එකෙන් තමයි ABS එකට සිග්නල් යන්නේ. එදී මේ විශේෂයෙන් මේ කියන්න ඕන අලුත් වැඩියක් යාමේදී මේ ටිප් එකට ඩැමේජ් වෙන්න බෑ. ඒ වගේම මේ මුදුව බෙයාරින් එක මාරු කිරීමේදී මුදුවට හානි වෙන්න බෑ. හානි වුණොත් ABS පද්ධතිය ක්‍රියා විරහිත වෙනවා. ABS පමණක් නෙවෙයි නවීන වාහනවල VAC vehicle stability control ඒ වගේම traction control මේ සියලුම පද්ධති අක්‍රිය වෙනවා. මේ මුදුවට හානි සිදු වුණොත් මුදුවත් අර ස්පීඩ් සෙන්සර් එකත් ඒකෙන්ද ප්‍රවේශම් වෙන්න ඕන. මේ අලුත් වැඩි ආගමේදී ඉතාමත්ම ප්‍රවේශ වෙන්න ඉවත් කරගත යුතු වෙනවා මේ බෙයාරින්.
දවසේ කතා කරේ මොටර් රථයක වීල් බෙයරින් රීප්ලේස් කරන අන්දම තමයි මේ ප්‍රායෝගිකවම ඔබට පෙන්වුවේ. ඒ වගේම මේ අද 2021 6 වෙනි මාසයේ 12 වෙනිදා. කියන්නේ සංචරණ සීමා පනවල දින කාලයක්. මේ කොවිඩ් 19 මේ රෝගය හේතුවෙන් අද මේ වන විට රට සංචරණ සීමා පනවල අනිදා 14 වෙනිදා විවෘත කරන්න තිබ්බා. ඒකත් 21 වෙනිදා දක්වා කල් ගියා. අපි නම් මේ අත්‍යවශ්‍ය රාජකාරී වල යෙදී සිටින වෘත්තිකයන්ගේ මෝටර රථ අලුත් වැඩි හා සේවා කිරීම කටයුතු යොදලා ඉන්න මොහොතක්. ඉතින් තව සතියකින් දෙකකින් ජූලි මාසෙදී ගොඩක් දුරට මේ මෝටර් කාර්මිකයන්ට හා ආයතන වලට ගොඩක් මේ අපිට කෝල්ස් එයි මේ පෙට්‍රල් කරන්න නැහැ කියලා වාහනයක. බොහෝ දුරට කියයි මේ තම රුපියල් 2000ක ගැහුවා. කොළඹට වෙනදා යන්න පුළුවන් දැන් බෑ කියලා. ඉතින් ඒක වෙන්න පුළුවන්. මොකද බොහෝ දුරට රුපියල් 20කින් ඔය ගානකින් මේ පෙට්‍රල් ගණන් ගියා ඉඳන් ඉඳන් මේකට ගොඩක් දුරට දැනේ. ඒක හින්දා ඒක සමහරට වාහනේ වරදක් වෙන්න බෑ. නමුත් ඔබේ රටේ EFI පිළිබඳවත් ඒ කියන්නේ fuel injection පිළිබඳව අපි ඉදිරියේදී සටහනක් ගේනවා. ඒ ගැනත් මතක් කරමින් අපි සමුගන්නවා. සතියකින් හම්බ වෙනවා.